අනිවාර්යෙන් අයින් කරනවා. right දැන් රිසර්ච් තමයි ඕන අපිට. දැන් අපිට අවශ්‍ය ළමයි ප්‍රමාණය අපි හදාගෙන තියෙන්නේ. ඒකෙත් ඉන්නේ හොඳ වැඩකාරයෝ ටිකක් ඉන්නේ. ඒකෙන් අපි රිසල්ට් එකක් දානවා ඊළඟ අවුරුද්දට වදින්න. ඒ කියන්නේ ඊළඟ අවුරුද්දට right ඊ අවුරුද්දේ අපි ගාව තමයි රිසර්ච් තියෙන්නේ. ඔන්න රිසර්ච් ආවම බලන්නකෝ. කාගාව රිසල්ට් නැහැ. දැන් ඒක අපි නිකන් කලින් අවුරුදු ඒවා කියලා වැඩක් නැහැ. නමුත් අපේම බැච් එකේ ඔයාලට පේන අය ඉන්නවනේ නේ. ඉංග්‍රීසි මීඩියම් එකේ මේගොල්ලෝ ගුරු 15 දෙනෙක් හිටියට මගේ ළමයින්ගේ ඉස්සරහ ළමයික් දාගන්න කෙනෙක් නැහැ නේ මේකේ. මගේ ළමයි දෙන්නෙක් මැදලා මන් දන්නේ ඇයි මේ කෙමිස්ට්‍රි කට්ටියගේ ඔය කේස් එක තියෙන්නේ කියලා. මම නම් තේරෙන්නේ නැහැ ඇත්තම කතාවක් මොකක්ද කියලා. මේ ඇත්තටම මම අමුතු දෙයක් කළා නැහැ. මම දක්ෂ ළමෙක් වැටෙන්න දිලා නැහැ. මම එච්චරයි කළා තියෙන්නේ. මගේ ගාවට දක්ෂ ළමෙක් ආවොත් මම වැටෙන්න දෙන්නේ නැහැ. හරි දක්ෂ ළමෙක් ආවොත් කියලා කියන්නේ ගෙදර වැඩ කරන ළමෙක්. කාලේ බලුවට නාස්ති කරන්නේ නැති ළමෙක්. රයිට් තමන් දවස ගත කරද්දී කාලය නාස්ති කරපු තැන් හොඳට හොයාගෙන ඒව ඊළඟ දවසේ වහන කෙනෙක්. රයිට් ඒව තමයි ඉස්සෙල්ලාම කරන්න ඕනේ. කාලය කියන දේ දක්ෂයෝ කියන කට්ටිය කාලය හොඳට වැඩ කරනවා. ඒ කියන්නේ කාලය ඒගොල්ලෝ කාලේ කන්නේ නැහැ. දක්ෂයෝ කියන්නේ එහෙම කට්ටියක්. ඔයාලා හිතන්නේ දක්ෂයෝ කියන්නේ මේ අමුතු කට්ටියක් කියලා. අමුතු කට්ටියක් නෙමෙයි දක්ෂයෝ කියන්නේ. දක්ෂයෝ කියලා කියන්නේ කාලේ කන්නේ නැති කට්ටියක්. එතකොට කාලේ කනවා කියලා කියන එකෙන් අදහස් කරන්නේ ඔහේ කාලය ගත වෙන විදි තියෙනවා. ඔය විදි ටික හොඳට හොයන්න. මෙන්න මේ එදා දවස අවසන් වෙනකොට හොයන්න. මොකද එදා දවසේ කාලේ නාස්ති කරපු තැන් හොයලා නිදාගත්තට කමක් නැහැ. පහෝදා උදේට ෆ්‍රෙෂ් පිට හැරෙනවනේ. උදේ පාන්දර නැගිටලා කලින් දවසේ කාලේ නාස්ති කරපු තැන් හොයලා වැඩක් නැහැ. එතකොට ඊළඟ දවසට ඒ මූසලකම යනවනේ. ඒ නිසා එහෙම යන්නේ නැතිව එදා දවසේ නිදා ගන්න කලින් රයිට් ගොඩක් ඇර වෙලා තියෙන්නේ නිින්ද යන්නේ නොදැනීම. එහෙම වුණාම ඉතින් කොහෙද ආයි කාලේ කාපු තැන් හොයන්න. නමුත් හොඳ ළමයි කියලා කියන්නේ කාලේ නාස්ති කරපු තැන් දවසේ මැදක හරි අනිවාර්යෙන් හොයලා ඒ තැන් වලට අනිවාර්යෙන් සීල් තියන්න. ඒ තැන් සීල් තියලා බලන්න කොච්චරනම් කාලේ ඉතිරිද කියලා. සෑහෙන කාලේ ඉතිරි. ඒ කියන්නේ මට වැඩ කරන්න වැඩ නෑ මට යුනිවර්සිටි එකේ ඉන්න කාලේ ඒ තරම් මට කාලේ ඉතිරි. මොකද කාලේ නාස්ති වෙන තැන් මම ඔක්කොම වැහුවා. සියල්ල මං කාලේ නාස්ති වෙන තැන් සියල්ල වහලා හැම සතියකම ටේබල් ටෙනිස් ප්‍රැක්ටිස් ගිහිල්ලා පැය 4ක්. හරිද? හැම සතියකම ටේබල් ටෙනිස් ප්‍රැක්ටිස් ගිහිල්ලා පැය 4ක්. ඊට අමතරව පොඩ්ඩක් කම්මැලිනොත් ඒම ගිහිල්ලා ටේබල් ටෙනිස් කියලා පොඩි ගේම් එකක් චුට්ටක් ප්ලේ කරලා එනවා. පැය භාගයක් විතර ප්ලේ කරලා එනවා. ඒතර හැමදාම පැය 4ක් ටේබල් ටෙනිස් ප්‍රැක්ටිස් උත් ගිහිල්ලා. හරිද? බැජ් එකේ මොනවා හරි වැඩක් තියෙනවා නම් ඒ කියන්නේ බැජ් එකේ වැඩ කියන එකෙන් මම අදහස් කරන්නේ ඇකඩමික් වැඩ. ඒ කියන්නේ ලෙක්චරර්ස්ලා අපි දාගන්න ඕන. right lecturers-ලාට time එක අපි දා ගන්න ඕන. lecturers-ලාත් එක්ක අපි කතා කර ගන්න ඕන. tute class කතා කර ගන්න ඕන. ඒ කතා කරගෙන ඒවා හදාන්න ඕන. ඒතකොට මම third year එකෙත් මම batch එකේ coordinator. මම fourth year එකෙත් මම batch එකේ coordinator. ඒතකොට lecturers-ලාත් එක්ක කතා කරලා tute class එක දා ගන්න ඕන. ඒවා දා ගන්න ඕන. ඊට පස්සේ second third year එකේදී chemical society එකේ vice president. ඊට පස්සේ fourth year එකේදී chemical society එකේ president. එතකොට ඔය ඔක්කොමත් කළා. ඒ කියන්නේ ඔය සියල්ලත් කරලා ෆස්ට් ක්ලාස් එකකුත් ගත්තනේ. මගේ head of the department මට කියපු දේ තමයි ඔයා මෙහෙම department එකට වැඩ කරා කියලා ඔයාට අපිට වෙනම ලකුණු දෙන්න බෑ. ඒ නිසා ඔයාගේ academic දේවල් ඔයා කරගන්න. මොකද එයාට පේන්නේ නැහැ මම academic මොනවද කරන්නේ කියලා. එතකොට එයාලත් එක්ක ඉන්න වෙලාව හැරෙන්න අන් සියල්ල මම academic තමයි. හරිද? එයාලා ඒක හිතන්නේ නැහැ. ඉතින් එයාලා මට කියන්න ගත්ත දේ තමයි සසංක ඔයා ගොඩක් හොඳ ළමෙක්. ඔයා අපිත් එක්ක අපිට ගොඩක් උදව් කරනවා. right ගොඩක් උදව් කරනවා ඩිපාර්ට්මන්ට් එකත් එක්ක වැඩ කරනවා ඔයා කෙමිකල් සොසයිටි එකේ වයිස් ප්‍රෙසිඩන්ට් ඔයා මේකේ ප්‍රෙසිඩන්ට් ඉතින් ඒව විතරක් කරා කියලා ඔයාට ඇකඩමික් පැත්තෙන් ඔයා ෆේල් වුණොත් එහෙම ඔයාට ලකුණු දෙන්න විදියක් නැහැ අපිට අපි කැමති එහෙම ලකුණු දෙන්න එහෙම අපිට ලකුණු දෙන්න විදියක් නැහැ කියලා fourth year එකේදී මට ගියේ fourth semester තව එක semester එකක් ඉතුරුලා තියෙනවා මං කිව්වා මැඩම් මට දැනටත් first class එක තියෙනවා හරිද මට දැනටත් first class එක තියෙනවා මට මේ batch stop වෙන්න පුළුවන් වේද බැරි වේද කියන පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඒ ප්‍රෙෂර් එකේ මම ඉන්නවා හැබැයි මට දැනටත් ෆස්ට් ක්ලාස් එක තියෙනවා කියලා මම කිව්වා. ඒ හවර වැඩකට උඩ ගියා. හරි. මොකද ඒ තරම් මම ඩිපාර්ට්මන්ට් එකත් එක්ක වැඩ කරලා තියෙනවා. ඒගොල්ලෝන්ගේ වැඩවලදී මම ඉඳලා තියෙනවා. ක්‍රිකට් මැච් එකක් ගන්නවා අවුරුද්දකට සැරයක්. ඒකේ මම ඉඳලා තියෙනවා. වෙසක් එකට පසංගුළු වෙසක් එකට වෙසක් කූළු හදනවා. ඒවට තීලා තියෙනවා. වයිස් ප්‍රෙසිඩන්ට් කියන්නේ ඉතින් සොසයිටි එක ආයි අමුතුවෙන් කියන දෙයක් නැහැ. ඒ තියෙන වැඩවලට අපි යනවා. ඉතින් ඒවා කොමත් කරලා. අර හැබැයි ඉතින් මට කාලනාස්ති කරන්න වෙන දේවල් තිබුණේ නැහැ. හරි. ඒ කියන්නේ යුනිවර්සිටි එකේදීවත් ගර්ල්ස්ලත් එක්කම වැඩිපුර කාලය නාස්ති කරේ නැහැ. මොකද මම A levels කාලේදී
ඒ දවස් වල මුල හරියේදී එහෙම කරලා මම හොඳටම මට්ටු වෙලා තමයි යුනිවර්සිටි එකට ගියේ. ඉතින් එහෙම මට්ටු වෙච්ච කෙනාට මට අග්ගාලා මතක් වෙනවා මට ඕක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියලා. රයිට් මම දන්නේ නැටි අනිත් අයට කරන්න පුළුවන් කියලා මට කරන්න බෑ කියලා මම දන්නවා. නිසා මම එක්සෑම් එකක් ලඟ වෙනකොට ඒ කියන්නේ එහෙම නෙමෙයි. ඉතින් අර වගේ ඔපචුනිටි එකක් මට ආවත් මම ඒකත් රිජෙක්ට් කළා තියෙනවා. රයිට් ඒ කියන්නේ මට යුනිවර්සිටි එකේ අවුරුදු 4ේදී මගේ හිතේ හිටපු જાති අය ඕන තරම් මේ කියන්නේ මගෙන් යාළු වෙන්නේ නැහැ. නමුත් ඉතින් අපි කතා බහ කරනකොට ඉතින් මට තේරුණා ඉතින් මට තේරෙන විදිහටම ඉතින් එහෙම කැමති අය හිටියා මට. නමුත් ඒවට මම කාලේ නාස්ති කරේ නැහැ. මොකද මම දන්නවා කරන්න ගත්තාම කාලේ නාස්ති වෙනවා කියලා. මොකද මට එතෙන්දී අනිවාර්යෙන් ඒ අචීව්මන්ට් එක කරගන්න උවමනාවක් තිබ්බා. ෆස්ට් ක්ලාස් එකක් දාලා මට USA ගිහිල්ලා PhD එකක් ගාලා මට ප්‍රොෆෙසර් කෙනෙක් වෙන්න ඕන තමයි උවමනාව තිබ්බේ. ඒව ඩ්‍රීම් එක මම වැඩ කරේ. ඒ ඩ්‍රීම් එකට මම වැඩ කරා. රයිට් එතන අවුරුදු 4 ඉවරනකම් මම වැඩ කරා. ඉතින් එහෙම ඩ්‍රීම් එකක් තියෙන කෙනෙක්ට ඇත්තටම මෙහෙම මොටිවේෂන් කරන්න ඕනත් නැහැ. මොටිවේෂන් කියනවා අපිට එහෙම පිටින් දෙන්න පුළුවන් දේවලුත් නෙමෙයි. මොටිවේෂන් කියන්නේ ඇතුළේම තියෙන දේවල්. රයිට්? ඇතුළේම තියෙන දේවල් ඔයා නෙක්ස්ට් ටර්ම් එකේ ලකුණු ටිකක් වැඩි කරලා බලන්න මේ ටර්ම් එකේ සෙක්ෂන් එකේ ෆස්ට් වෙච්ච කෙනෙක් ඒව නැත්නම් ක්ලාස් එකේ ෆස්ට් වෙච්ච කෙනෙක් අනිවාර්යෙන් ඒක මේන්ටේන් කරනවා. දැන් මම ෆස්ට් ඉයර් ඉවර වෙනකොට මම ක්ලාස් එකේ ෆස්ට් වෙලා වගේ හිටියා. ෆස්ට් වෙලා වගේ හිටියේ නෑ පොඩ්ඩක් ෆස්ට් යන්න පුළුවන් වගේ හිටියා. ඒකට මොකද බැච් එකේ 550ක් ඉන්න ඇති මම දන්නේ නැහැ මම ෆස්ට් කියලා. රයිට් මම ෆස්ට් කියලා මම දන්නේ නැහැ ෆස්ට් වෙන්න පුළුවන් වේද කියලා ඇත්තටම හිතුනේත් නැහැ. බොරු කියන්න ඕනේ නැහැ. හැබැයි අර මට මගේ වටේ ඉන්න අයගෙන් මට ලොකු ඇප්‍රීෂিয়েෂන් එකක් ආවනේ රයිට් සසංකර කෙමිස්ට්‍රි පුළුවන්. අපිට කෙමිස්ට්‍රි මොනවා හරි බැරි නම් රයිට් කෙමිස්ට්‍රි මොනවා හරි බැරි නම් මේ අපිට ඔයාගේ මෙයාගෙන් අහගන්න පුළුවන් කියන අන්නේ දේ රයිට් අන්නේ දේ මගේ වටේ ඉන්න අයගෙන් මට හැදුනා. හරි. ඒ කියන්නේ මගෙත් එක්ක ඉස්කෝලේ සීවලියේ ඉඳන් රත්නපුරේ සීවලියේ ඉඳන් මගෙත් එක්ක ඉස්කෝලේ මේ මෙඩිකල් ෆැකල්ටියට ආපු අය මට කියන්න ගත්තා මචං අපරාධේ අපි මෙඩිකල් ෆැකල්ටි ගියේ උඹ වගේ ෆේමස් වෙලා මේ යුනිවර්සිටි එකේ ඉන්න තිබ්බා අපි සයන්ස් ෆැකල්ටි එකට ආවා නම් කියලා. මොකද ඒගොල්ලෝ රත්නපුරේ ඉඳන් මෙහා ආවට පස්සේ මේ එතන තියෙන කම්පිටිෂන් එකත් එක්ක ඒගොල්ලෝ මෙඩිකල් ෆැකල්ටි එකේ මොකද උනේ පොඩ්ඩක් පස්ස ගැහුවා. රයිට් පස්ස ගහන්න වෙනවනේ මෙයා. එතන ඉන්නේ හිනම සුපිරි මීටර ටිකක් නේ. දැන් මම ඇවිල්ලා මෙඩිකල් ෆැකල්ටි යන්න පුළුවන් ටැලන්ට් එක දිවිච්ච කෙනෙක් මම අර ගෑන් ළමෙක් නිසා මොකද උනේ මගේ අර රිසල්ට් එක අඩු වෙලා මම සයන්ස් ෆැකල්ටියට ගියා. ඒක ඕකනේ උනේ. ඉතින් ඒ නිසා මගේ ටැලන්ට් එක මම එතනින් එහා පාවිච්චි කරා. අර වගේ තැන් එනකොට මම ටක් ගාලා එකෙන් සයිඩ් එකට ගියා. හරිද? ටක් ගාලා සයිඩ් එකට ගියා. සයිඩ් එකට ගියාගෙන ඉතින් පිරිවෙ ළමෙක්ගෙන් එහෙම මේ පස්සෙන් එළියෙලි මේ කවුරුත් එන්නේ නැහැ නේ. එහෙම ආව සෙකන්ඩ් එකේ ජූනියර් බැච් එකේ නංගියනේ මේ බැලලා එළෙව්වා. ඉතින් වෙන කරන්න දෙයක් නැහැ නේ මෙයා. මේ ඒත් ඔය මං මේ ඔය ෆස්ට් ඉයර් ළමයින්ට මේ වගේම මේ ආදරෙන් දෙයක් කියලා එහෙම කියලා හිටන් මම කොහොම හරි ගෑන් ළමයි දෙන්නෙක් ඉන්න තැන මම එක ගෑන් ළමෙක්ට මේ මං කියලා මේ ඔහොම කරන්න එපා මම ආදරයටනේ ඔයාලට කියන්නේ කියලා මම කියලා. ඉතින් එහෙම ආදරයට කියනවා කියලා කියන්නේ මේ මම ඔයාලට ආදරය කියනවා කියන එක නෙවෙයි. එතම කතාව. ඒ ඔයාලට උනත් මම හම්බුනොත් ප්‍රයිවට්ලි ගෑන් ළමෙක් පිරිමි ළමෙක් කියලා නෑ. මගේ අතින් ඕක කියවෙන්න පුළුවන්. හරිද? ඉතින් ඕගිය වුණා කියලා ඉතින් ඒ ළමයා හිතනවා මම එයාට නම් මේ ආදරේ කිව්වා කියලා මේ ඉතින් එයා හැමතැනම කියලා තිනවා මම එයාට ආදරේ කිව්වා මේ දැන් එයා විශ්ු කරනවා මේමයි අර එනේ කියලා. මේ එන කැත වැඩ කියලා ඉතින් එහෙම කියලා මම බැනලා ඉලුව මොන කේල්මලද මේ කියලා. හරිද? මොනවද යන්නේ? ඇයි යන්නේ මම මේ ඇත්තටම එඩියුකේෂන් එකට මම මේ කන්සන්ට්‍රේට් කරගෙන ගිය මනුස්සයා මට මේ වැඩක් නැහැ ඕවා. රයිට් ඇත්තම කතාව. ඉතින් මට ඇත්තටම යුනිවර්සිටි යනකොට මම ඔය කේල්මල් කරලා ගියේ. මේ නමුත් ඔයාලා ඒව කරන්න යන්න බෑ. ඉතින් මගේ ලයිෆ් එකේ මට වෙච්ච අඩුව තේරෙනවනේ ඔයාලට. රයිට්. ඉතින් ඇත්තම කතාව එතන තමයි මට අප්සෙට් එක ගියේ. මොකද මගේ අවුරුද්දකට කිට්ටුව කාලයක් මගේ එකෙන් නාස්ති වුණා. රයිට්. ඒකෙන් නාස්ති වුණා. මේ අවුරුද්දකට කිට්ටුව කාලයක්. ඉතින් ඊට පස්සේ කාලේ තමයි මම හරියට මැනේජ් කරගත්තේ. නමුත් ඒකත් ඇති මං කියන්නේ මේ අවුරුද්ද හොඳටම ඇති. ඒකෙන් මං අදහස් කරන්නේ නැහැ මේ අවුරුද්ද මදි කියලා. රයිට්. ඒකෙන් මං අදහස් කරන්නේ නැහැ මේ අවුරුද්ද මදි කියලා. මේ අවුරුද්ද හොඳටම ඇති. මේ දැන් වැඩ කරන්න පටන් ගන්න කෙනෙක්ටත් හොඳටම ඇති. හොඳටම ඇති. එකම දේ යුනිට් 1 කෑල්ල අතහැරලා දාන්න. රයිට්. යුනිට් 1 කෑල්ල දැන් අතහැරලා දාන්න. යුනිට් 1 වැඩක් නැහැ. first structure එක රිවයිස් කරගන්න 3 එක 4 එක 5th එක මේ වගේ හදාගන්න 6th එකට ආවට පස්සේ 6th එකෙන් එහා රිවිෂන් කරද්දී හොඳට ටයිම් එක ඉන්වෙස්ට් කරන්න. 6 එකෙන් එහා 25 marks physical කියන්නේ 35 marks IMCQ ටිකේ අර first unit ටික රිවයිස් වෙනවා. ඒ ටික හැදෙනකොට අන්තිම 6 monthsම තනි කරන් මම ඔන්ලයින් එකේ අවුරුදු 10ක MCQs හොඳටම ඩිස්කස් කරනවා. හරිද? අන්තිම 6 months එකේ අනිවාර්යෙන් අවුරුදු 10ක MCQs සුපිරියටම ඩිස්කස් කරනවා. හරිද? ඒ ටික ඩිස්කස් කරාට පස්සේ MCQ වෙන බය වෙන දෙයක් වෙන්නේ නැහැ. ඔයා ටයිම් එක ඉන්වෙස්ට් කරනවා නම් නැත්තම් මමත් අර බොරුකාරයෙක් වෙනවා. හරි? ඔයා ටයිම් එක හරියට ඉන්වෙස්ට් කරනවා නම් මගෙන් වෙන්න ඕන දේ මම අනිවාර්යෙන් කරලා දෙනවා.
right? ඒක හොඳට කල්පනාවෙන් වැඩ ටික කරන් යන්න. එතකොට සර් පළවෙනි අවුරුද්ද තිස්සේ වචනයක්වත් නොකිය ඉඳලා ඇයි දැන් මේ කතා කරන්නේ? පළවෙනි අවුරුද්දේ කතා කරලා වැඩක් නැහැ. හරිද? කෙමිස්ට්‍රි ස්පෙෂල් එකක් කියලා කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති ළමයින්ට මම කෙමිස්ට්‍රි ස්පෙෂල් එකක් තියෙනවා කියන එකවත් මම පැහැදිලි කරලා නැහැ. right? කෙමිස්ට්‍රි ස්පෙෂල් එකක් තියෙනවා කියලා කියන්නේ ඒ සබ්ජෙක්ට් එකට ස්පෙෂලායිස් කියන දේ. ඉතින් මම මේක කියන්නේ නැද්දි කියලා තිබ්බා මේ සමහරු කියාගෙන ඉන්නවා විශේෂඥයෝ කියලා. විශේෂඥයෝ කියලා කියන්නේ ස්පෙෂල් එකක් තියෙන නිසා. එයාට එහෙම ස්පෙෂල් එකක් නැහැ. ඉතින් එයාට ඒක කියන්න බෑ. එයා කියලා තිනවා එයා නම් සාමාන්‍ය මිනිස්සෙක්. සමහරු කියාගෙන ඉන්නවා මේ විශේෂඥයෝ කියලා කියාගෙන ඉන්නවා කියලා. ඉතින් ස්පෙෂලිස්ට් තමයි මම because මට ස්පෙෂල් එකක් තියෙනවා. right? ඒ සබ්ජෙක්ට් එකට මට ස්පෙෂල් එකක් තියෙනවා. ඒ නිසා තමයි මම මේක කිව්වේ. right? ඉතින් ඔය වගේ තමයි. ඉතින් ඒ නිසා මේ ඇත්තටම මේ ඔයාලට දැනුමක් නැති නිසා මම මේ දවස්වල කතා කරෙත් නැහැ. කතා කරන තරම් ඔයාට මොලේ මෝරලා නැහැ. දැන් මොලේ මෝරනවා. දැන් වැඩ කරන්න ඕන වෙලා තියෙනවා. ෆස්ට් ටර්ම් ටෙස්ට් එක ඉවර වෙලා තියෙනවා. ඒකේ ලකුණු අඩු වෙලා තියෙනවා. ඒ නිසා වැඩ කරන්න ඕන වෙලා තියෙනවා. දැන් උපදෙස් අවශ්‍ය වෙලා තියෙනවා. උපදෙස් අවශ්‍ය වෙලාවට උපදෙස් දෙනවා. හරිද? නැදිව බොරුවට මුල් කාලේ මේ අපි උපදෙස් දීලා වැඩක් නැති නිසා දුන්නේ නැහැ. හරිද? කතා කරන්න බැරුව නෙවෙයි. right? කතිකත්වයේ නැතුව නෙවෙයි. right? ඒක තියෙනවා හොඳට. මේ right? anyway. right බලමු වැඩි කරමු. එතකොට